මිථුන ලග්නය. ගුරු ග්‍රහයා ඔයාගේ ලග්නයේ ඉඳලා මාරු වෙනවා. ඔයාගේ වචන වලට මැජික් පවර් එකක් එනවා. ඔයා හිතන දේ ලෝකයට කියන්න සෝෂල් මීඩියා කමියුනිකේෂන් පැත්තෙන් ඔයා තරුවක් වෙයි. ඇත්ත, ඔයා තරුවක් වෙයි. හොඳට මතක තියාගන්න. විශ්වාසයෙන් ඔයාගේ මැජික් පවර් එක පාවිච්චි කරන්න. නෙට්වර්කින් තමයි ඔයාගේ රහස. අලුත් කවයන් හදාගන්න. අලුත් කනෙක්ෂන් හදාගන්න. My voice creation. මගේ වචනවලට විශ්වය ඇහුම්කන් දෙනවා. ඒක තමා ඔයාගේ මැජික් වර්ඩ් එක. හැම උදෑසනකම ඔයාගේ දවස පටන් ගද්දි ඔයාට පුළුවන් මගේ වචනවලට විශ්වය ඇහුම්කන් දෙනවා. ඒක විශ්වාසයෙන් කියලා ඔයාගේ දවස පටන් ගන්න. හැම දවසකම උදෑසන ඔයාගේ ජීවිතේ අලුත්ම වෙනසක් ඔයාට 2026 අවුරුද්දේ අත්විඳින්න පුළුවන්..